වෙනතුනේ මතක තියාගන්න ඕන මේ ජීවිතය තුළ මිනිස්සෙක් විදිහට ඉපදිලා මැරිලා යන්න කලින් ප්‍රගුණ කරන්න ඕන, පුරුදු වෙන්න ඕන ලෞතර බුදුරජාණන් වහන්සේ මංගල ධර්ම දේශනාවටත් ප්‍රථම ලෝකයට පෙන්වපු ගුණය තමයි දුතියංච අනිමිසං, දෙවන සතියේ උන්වහන්සේ අනිමිස ලෝචන පූජාව පැවැත්වුවේ. ලෝකේ බහුතරයක් මිනිස්සුන්ගේ අසත්පුරුෂකම් ඉස්මතු වෙන්න හේතුවක් තමයි කෙලෙහි ගුණ නොදන්නාකම. මුල අමතක වීම. ජීවිතේ ඉස්සරළම අත දීපු මිනිස්සෙක් ඉන්නවා නම්, උදව් කරපු මිනිස්සෙක් ඉන්නවා නම්, ඒ මිනිස්සයාගෙන් නැවත වැරදි 1000ක් වුණත් කමක් නෑ, ගැටලු 1000ක් වුණත් කමක් නෑ. කවදාවත් කෙනෙක් අපිට කරපු උදව්වක් අමතක කරන්න එපා. කවදාවත් කෘතගුණය කියන එක නැති කරගන්න එපා. මේ කරුණු බුදුවරු ලෝකෙට පෙන්නුවේ අසංඛේය කල්ප ලක්ෂ 4ක් පෙරුම් පුරලා බුදු බව ලබාගෙන මංගල ධර්ම දේශනාවටත් ප්‍රථම උන්වහන්සේලා ඉස්මතු කරපු ගුණය තමයි කෙලෙහි ගුණය. ජීවිතේ පුරුදු වෙන්න කෘතගුණ දන්න, කෙලෙහි ගුණ අඳුනන මනුස්සයෙක් විදිහට කටයුතු කරන්න.